Hello boys, ඔන්න එහෙනම් ඉතින් YT එකේ දාලා තිබ්බ ගිව් අවේ එක මේ කොල්ලගෙන් ඇකවුන්ට් එක ඉල්ලගත්ත කොල්ල ලොගින් දුන්නා. කොල්ල ටොප් අප් කරලත් නෑ වැඩිය. ලෙවල් අප් පාස් එක දාලා තිබ්බේ නෑ. ඉතින් මං ලෙවල් අප් පාස් එක ඔක්කොම දැම්මා. රුපියල් 1000 ගානක්ද කොහෙද ලෙවල් අප් පාස් එක සම්පූර්ණම. හරි. අපි බලමු BP එක දාගන්න. ජෙම් වලින් දනවල රොයල් එකෙන් පොඩ්ඩක් බලමු ට්‍රයි කරලා දීලා. 90කින් තමයි මේ පාර ඩයමන්ඩ් ටොප් අප් කරේ. ඉතින් 90කින් ලකී නේ. 9 ස්පින් එකක් දීලා බලමු. ඒකෙත් නෑ. ඒකෙත් නෑ. 40 දීගෙන යන්නේ. අපි බලමු වැදුනොත් එහෙමයි, වැදුනොත් ප්‍රීමියම් එකනේ. ඒකෙත් නෑ. හරියට හරි. සුපිරියක් සුපිරියක්. එහෙනම් කොල්ලෝ BP එක දාන්න තමයි ආවේ. ජෙමුත් ඉතුරුයි. ඔන්න ඉතින් BP එකේ ප්‍රීමියම් එක දාලා දුන්න කොල්ලෙක්ට ලයික් 130 ගානකින් තමයි කොල්ලා වින් කරලා තිබ්බේ. මං කිව්වේ කමෙන්ට් එකක් දාලා වැඩිම ලයික් ගන්න කෙනා. එහෙනම් කොල්ලගේ BP එකත් හරි. තව ජෙම් 1200ක් තියෙනවනේ. කොල්ල වැඩිය BP දාලත් නෑ. මේ හෙඩ්ෂොට් එක බයත් හිතෙනවා ඈ. කොල්ලා රීජන් ගහන තමයි try එක CS භීෂණේ. හරි. ජෙම් 1000 ගානක් තියෙනවනේ. ඇත්තටම මටත් මේ කිට් එක නෑ, මං ගත්තේ නෑ. බලමු ඉතින් මේ කොල්ලටවත් මේ ජෙම් 1200න් එයිද කියලා. මේක ඉස්සෙල්ලා නෙක්ස්ට් බෝඩ් දෙමු. නැත්තම් ඔය එන්නේ කොච්චර කරකැවුවා. 25 අප්පෝ නෑ. 112 දීගෙන යන් බලන්න. කහ පාට නෑනේ, කහ පාට නෑ. ඒකෙත් නෑ, ඒක වැඩක් නෑ. බලමු එවෝ රොයල් එකට ගිහිල්ලා. එවෝ රොයල් එක 7යි දෙන්නේ. ඒක කරකවලා දාමුනේ. මොකක් හරි ගන්න එකක් ඒනේ. අම්මට අඩෝ thank you ගරි නෑ. මොනවද බං දෙන්නේ මේ? රයිට් මොනවද වදීද? AUG එකද? අම්මේ නෑ, පාමස් එක වැඩක් නෑ. කොල්ල පාමස් ගන්නවත් දන්නේ නෑ, කමක් නෑ ඉතින්. ඒවෝ ගන්න එකක් තියෙනවනේ. අපි අරකම කරකවමු ඈ. මට නැතත් මුට හරි හම්බෙන්නේ මේක. අපි බලමු. 657යි ඈ. බලමු අනුමගේ ජෙම් කොහොමද කියලා. කහ අම්මට කහ පාටින් කැරකුණා. හරි, කටාන එක ආවේ. වාසි මැද BP එක ගිව් අවේ දෙන්න කියලා මට වෙච්ච දේ නේ. හරි බලමු මේකෙත් මොනවද කියලා. හරි, ඒකේ වෝල් එක ඈ. සුපිරියක් තමයි ඉතින්. මේක අඩ්ඩා ඒකෙත් කහ පාටයි. මේකේ මොකද්ද? අම්මට ඉමෝට් එක. ඉමෝට් එක ආවා ඒ ස්පින් එකෙන්. අපි බලමු තව ජෙම් එක පොඩ්ඩයි තියෙන්නේ. අන්තිම ස්පින් එක අම්මට උඩු. ඉමෝට් එකද? අඩේ අඩෝ වාසියක් ඈ. ඔන්න ඉතින් කිට් එකත් ගත්. අඩෝ අඩෝ ඕයි අම්මට සිරි. බන්ඩල් එක ඉමෝට් එක දෙකම ආවා බං. අඩෝ සුපිරි ඈ. පට්ට වාසි. එහෙනම් ඉතින් දිගටම වයිට් එකත් එක්ක සෙට්ලා ඉන්න. එහෙනම් කොල්ලෝ අපි ගියා. ජය වේවා. අර thank you අයියේ.